10:45 මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය මොහන් පෙරේරා ප්‍රකාශය ඉනුෂාවී බැද්ද. මෙරටට ලෝක බැංකුවට අනුබද්ධ ආයතන රැසක සහය. ලෝක බැංකුවෙන් ඩොලර් මිලියන 700ක්. ලබන මාසේ ඉන්ධන මිලදී ගැනීමට මහ බැංකුව අධිපති හා බලශක්ති ඇමති අතර සාකච්ඡාවක්. ශෂි වීරවංශ මහත්මියගේ අප ඉල්ලීම සලකා බැලීම හෙටට කල් යයි. විමල් වීරවංශගේ නඩුවක් අගෝස්තු දක්වා කල් තැබේ. අටලුගම දැරියගේ ඝාතනයට සැක අයෙකු අත්අඩංගුවට. රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව හා වෛද්‍ය සැපයුම් අංශය හෙට කෝප් කමිටුව හමුවට. කඳුකරයට ඇදහැලෙන තද වැසි හේතුවෙන් ජලවිදුලි උත්පාදනය ඉහළට. ඉදිරි මාස 6 ආහාර සුරක්ෂිතතාව වෙනුවෙන් කඩිනම් පියවර. කහ අපනයනය කිරීමේ සූදානමක්. ආහාර හා බලශක්ති මිල ඉහළ යාමෙන් ලෝකයේ රටවල් රැසක් අසීරුතාවක. කටාර් ජාතික ක්‍රිකට් කණ්ඩායමේ නායකයා ශ්‍රී ලංකාවෙන්. අන්තර්ජාතික මූල්‍ය අරමුදල අනිකුත් ජාත්‍යන්තර ආයතන හා මිත්‍ර රටවල් පිරිනමන දීර්ඝකාලීන ආධාර ලැබෙන තෙක් ලෝක බැංකුවේ සහාය මෙරටට ලබා දෙන්නයි ඇමති මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා ලෝක බැංකුවෙන් ඉල්ලීමක් කරයි. ඉදිරි සහන අයවැය ප්‍රකාශයට පත් කිරීමේදී අයවැය හිඟය අවම කර ගැනීම බලාපොරොත්තුව වෙයි. එහිදී මතුවන අභියෝගවල බරපතලකම ඇමතිවරයා පෙන්වා දුන්නේය. මෙම දුෂ්කර අවස්ථාවේ මෙරට ජනතාවට උපකාර කිරීමට තම කාර්යාලයට අනුබද්ධ ආසියානු සංවර්ධන බැංකුව, ආසියානු යටිතල පහසුකම් ආයෝජන බැංකුව සහ එක්සත් ජාතීන්ගේ සංවිධානය වැනි ආයතනවල සහායද ලබා දෙන බව ලෝක බැංකුවේ මෙරට නියෝජිත චියෝ කණ්ඩ මහත්මිය පවසයි. ඉදිරි මාස කිහිපයේදී ලෝක බැංකුව මෙරටට ඩොලර් මිලියන 700ක් පමණ ලබා දීමට සූදානමින් සිටින බවද ඇය පැවසුවාය. ලබන මාසය සඳහා අවශ්‍ය ඉන්ධන මිලදී ගැනීමට ලංකා කංචතෙල් නීතිගත සංස්ථාවට ඩොලර් මිලියන 554ක් අවශ්‍ය බව ඇමති කංචන විජේසේකර මහතා පවසයි. අද පෙරවරුවේ මහ බැංකුව අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා හමු වී ඒ සම්බන්ධයෙන් සාකච්ඡා සිදු කළ බවත් මෙම මුදල සොයා ගැනීමට අවධානය යොමු කළ බවත් ඒ මහතා ට්වීටර් සටහනක් මගින් පෙන්වා දෙයි. ඉන්දිය ණය ආධාර පහසුකම යටතේ ලැබී ඇති ඩොලර් මිලියන 100ක් ඒ සඳහා යොදාගත හැකි බව පවසන ඇමතිවරයා තවත් ඩොලර් මිලියන 500ක ඉන්දිය ණය සහනයක් පිළිබඳව සාකච්ඡා සිදු කරමින් සිටින බවද සඳහන් කරයි. වෙන් කරනු ලබන ආසනවල ගාස්තු හෙට සිට ඉහළ දමන බව දුම්රිය දෙපාර්තමේන්තුව සඳහන් කරයි. ඉන්ධන මිල ඉහළ යාම සහ වෙනත් පාඩු හේතුවෙන් ආසන වෙන් කරවා ගැනීමේ ගාස්තුව 30%කින් ඉහළ දමා ඇතැයි සඳහන් වෙයි. ගෑස් මෙට්‍රික් ටොන් 3500ක් රැගත් නෞකාවක් මෙරටට ළඟා වී තිබේ. කෙසේවත් ගෑස් හිඟය සම්පූර්ණයෙන් අවසන් කිරීමට තවත් මාසයක පමණ කාලයක් ගතවන බව ලිට්‍රෝ සභාපති විජිත හේරත් මහතා පවසයි. ගෑස් බෙදා හැරීම ආරම්භ කිරීමට තවත් දින කිහිපයක් ගතවන බවද ඔහු කියා සිටී. නීති විරෝධී ලෙස සැකසූ රාජතාන්ත්‍රික ගමන් බලපත්‍රයක් ළඟ තබා ගැනීමේ සිද්ධියට වරදකාරී වූ පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් වීරවංශ මහතාගේ බිරිඳ වන ශෂි වීරවංශ මහත්මිය ඉදිරිපත් කළ අප ඉල්ලීම සලකා බැලීම හෙට දක්වා කල් දමා තිබේ. කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය ඇයට බරපතල වැඩ සහිත වසර 2ක සෙනදඬුවමක් පැනවූ අතර ඒ සම්බන්ධයෙන් මෙම අප ඉල්ලීම සිදු කර තිබින. කලින් තීරණය වී තිබුණේ එය අද සලකා බැලීමටයි. බණ්ඩාරගම අටලුගම දැරියගේ ඝාතනය සම්බන්ධයෙන් සැක කිහිප දිනක පිළිබඳව පොලිසිය අවධානය යොමුව තිබේ. එහිදී දැඩිව මද්ද්‍රව්‍ය පානයට ඇබ්බැහි වූ තරුණයෙකු අද දහවල් අත්අඩංගුවටගත් බව බණ්ඩාරගම පොලිසියේ අපරාධ අංශය පවසයි. ඔහු අසල්වැසි අයෙකි. මේ වන විට අපරාධය සම්බන්ධයෙන් දැරියගේ මව පියා ඇතුළු ඥාතින් 22 දෙනෙකුගෙන් ප්‍රකාශ සටහන් කරගෙන තිබේ. දැරියගේ පශ්චාත් මරණ පරීක්ෂණය පානදුර මූලික රෝහලේදී අද පස්වරුවේ සිදු කෙරේ. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තවදුරටත් විමර්ශන සිදු කරයි.
මධ්‍යම කඳුකරයේ බටහිර බැවුම් ප්‍රදේශවලට ඇදහැලෙන ධාරානිපාත වර්ෂාව හේතුවෙන් කාසල් රී සහ මවුසා කැලේ ජලාශවල ජලමට්ටම් ඉහළ යමින් පවතී. කාසල් රී ජලාශයේ ජලමට්ටම මේ වන විට 73 ඉක්මවා ඇත. මවුසා කැලේ එය 37ක් පමණ වේ. ලක්ෂපාන, නවලක්ෂපාන, විමල සුරේන්ද්‍ර සහ පොල්පිටිය යන විදුලි සංකීර්ණ මෙම ජලාශවලින් පෝෂණය වේ. ඒවායේ උපරිම විදුලි උත්පාදනය මෙගාවෝට් 350කි. මේ වන විට ජාතික පද්ධතියට එක් කරන ධාරිතාව මෙගාවෝට් 240කි. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව සහ සෞඛ්‍ය අමාත්‍යාංශයේ වෛද්‍ය සැපයුම් අංශය හෙට පෙරවරුවේ කෝප් කමිටුව හමුවට කැඳවා තිබේ. එම ආයතනවල වර්තමාන කාර්ය සාධනය පිළිබඳව එහිදී විමර්ශනය කෙරෙනු ඇත. පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් වීරවංශ මහතා ඇතුළු පිරිසකට එරෙහිව ගුණ කර තිබෙන නඩුවක විභාගය කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය අගෝස්තු 29 දක්වා කල් තැබීය. 2016 වසරේ ජගත් මානව හිමිකම් කොමසාරිස් මෙරට සංචාරය කළ අවස්ථාවේදී තුමුල්ලේ මන්මාවත් අවහිර කරමින් උද්ඝෝෂණයක නිරත වී මහජන පීඩාවක් සිදු කළේ යැයි වූ චෝදනාවකට අදාළ නඩුව අද කැඳ වූ අවස්ථාවේ මෙම නියෝගය නිකුත් කෙරින. කොළඹ බැස්ටියන් මාවත ප්‍රදේශයේ සිදු වූ වෙඩි තැබීමකින් පුද්ගලයෙකු මිය ගොස් තිබේ. තවත් අයෙකු බරපතල තුවාල ලබා ඇත. යතුරු පැදියකින් පැමිණි දෙදෙනෙකු මෙම වෙඩි තැබීම සිදු කර ඇත. මියගිය පුද්ගලයා 30 හැවිරිදි අයෙකි. මොනරාකල හඳපානාගල ප්‍රදේශයේ ඊයේ කළ වැටලීමකදී වැඩිමිලට අලෙවි කිරීමට ගබඩා කර තිබූ පෙට්‍රල් ලීටර් 900ක් සමග පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙන තිබේ. සැකකරු පෙට්‍රල් බෝතලයක් රුපියල් 500කට විකුණා ඇති බව පරීක්ෂණවලදී හෙළිවිය. ඔහුව අද අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. ඉදිරි මාස 6 ආහාර සුරක්ෂිතතාව තහවුරු කිරීම පිණිස යලකන්නේ වගාව වඩාත් ශක්තිමත් කිරීමට පියවර ගැනේ. ඒ අනුව අක්කර ලක්ෂ 13ක පමණ වගා කටයුතු සිදු කිරීම අපේක්ෂාවයි. මහ පරිමාණ වාරිමාර්ග ව්‍යාපෘති යටතේ ඉන් අක්කර ලක්ෂ 10ක් වගා කෙරේ. එසේ වුවහොත් ඉලක්කගත අරමුණට යා හැකි බව ජල කළමනාකරණ දෙපාර්තමේන්තුවේ වාරිමාර්ග අධ්‍යක්ෂ ඩී අබේසිරිවර්ධන මහතා පවසයි. වර්ෂයකට අවශ්‍ය වෙන්නේ ඝනමීටර මිලියන 3.3ක් වගේ තමයි දී අවශ්‍යතාවය තියෙන්නේ. දැන් මාස 6කට ආසන්න කාලයක් ගෙවිලා ඉවරයි. පසුගිය කන්දේ ලැබුණා සමග ඉදිරි මාස 6 සඳහා මෙට්‍රික් ටන් මිලියන ඝනමීටර මිලියන 1.75ක ආහාර අවශ්‍යතාවයක් තියෙනවා. ඒක 90කට අධික ප්‍රමාණයක් සපුරාලන්න පුළුවන් මේ මහාවාරි මාර්ග වපසතිය වගා කරොත්. ඒ වපසරිය සඳහා අවශ්‍ය ජලය මේ වන විට තියෙනවා. අද වෙන විට ජල ධාරිතාවය 60යි. නමුත් ජනතාව දැනුවත් විය යුතුයි. මේ වාෂ්පීකරණය තුළින් විශාල ජලය ප්‍රමාණයක් දිනකට ජලාශයෙන් එළියට යනවා. අපි සරව ඇරලා තිබුණත් නැතත් වාෂ්පීකරණය තුළින් මිලිමීටර් 5ක පමණ ප්‍රමාණයක් වාෂ්පීකරණයට ලක් වෙනවා. ඒ තරණොත් හානියක් සිද්ධ වෙනවා. මෙවර විවිධ හේතුන් මතු කරමින් ගොවි ජනතාවගේ ප්‍රගාක් කිරීමේ ප්‍රගතිය ඉතාම අඩු මට්ටමක තමයි තිබෙන්නේ. නමුත් දැනුවත් කිරීම තුළින් මේ වන විට බිම් සකස් කිරීමේ කටයුතු 74ක ප්‍රමාණයක් අවසන් වෙලා තියෙනවා. මහාවාරි මාර්ග ව්‍යාපාරවල වපුර අවසන් කිරීමේ කටයුතු 62ක් දක්වා ප්‍රගතියක් ලඟා වෙලා තියෙනවා. මේක හොඳ ප්‍රවණතාවයක්. මේ දැනුවත් කිරීම තුළින් ගොවි මහතුන්ගේ දැඩි උනන්දුවක් ලැබී තියෙන බව තමයි මේ තුළින් නිරීක්ෂණය වන්නේ. ඉතිරි ටික 40ක පමණ ප්‍රමාණය වපුර අවසන් කළ යුතු ඉතිරි සති දෙක තුළ. නැත්නම් අපි මේ ජලය ජලාශයේ සොරවුව වැහුව පමණින් ඉතිරි කරගන්න බැරි බවත් දැනුවත් කිරීමට කැමැතියි. වගා කටයුතු සඳහා අවශ්‍ය ජලය මනා කළමනාකරණයකින් සැපයීමට බලාපොරොත්තු වන බවද ඔහු පවසයි. කහ ආනයනය අත්හිටුවීමත් සමග මෙරට කහ නිෂ්පාදනයේ අතිරික්තයක් දැන් පෙන්නුම් කරයි. ජනතාවගේ කහ අස්වනු කුළුබඩු අලෙවි මණ්ඩලය හා අපනයන කෘෂිකර්ම සංවර්ධන දෙපාර්තමේන්තුව සමග එක්ව මිලදීගත් බව කුළුබඩු අලෙවි මණ්ඩලයේ සභාපති කුමුදිනී ගුණසේකර මහත්මිය පවසයි. එම කහ ඉක්මනින්ම වෙළඳපළට නිකුත් කෙරේ. රුපියල් 10,65,000ක කහ මේ වන විට මිලදීගෙන ඇත. කහ අපනයනය කිරීමටද සාකච්ඡා සිදු කෙරමින් පවතී. කුළුබඩු අලෙවි මණ්ඩලයේ ශාඛා සංඛ්‍යාව 20ක් දක්වා වැඩි කර ඇති බවද ඇය පවසයි.
ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සහ ආණ්ඩුපක්ෂයේ පාර්ලිමේන්තු කණ්ඩායම අතර විශේෂ සාකච්ඡාවක් අද පැවැත්වීමට නියමිත බව වාර්තා වේ. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ප්‍රධාන ලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී සාගර කාරිවසම් මහතා පැවසුවේ අද පස්වරු 5ට එම සාකච්ඡාව පැවැත්වෙන බවයි. මෙරට ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ වැඩපිළිවෙලට අදාළ සාකච්ඡා දැන් සිදු කෙරේ. ඒ සඳහා උපදෙස් ලබා දීමට ප්‍රංශයේ ලසාඩ් සහ ක්ලිෆර්ඩ් වන් සමාගම් එක්ව සිටී. උපදෙස් මෙන්ම ඊට අදාළ වැඩසටහන සකස් කිරීමද එම සමාගම සිදු කරන බව ආර්ථික විශ්ලේෂකයෙකු වන පරාක්‍රම බස්නායක මහතා පවසයි. ශ්‍රී ලංකාවට උපකාර කිරීමට ලෝකයේ රටවල් රැසක් ආයතන හා සංවිධාන විශාල සංඛ්‍යාවක් දැන් එක්ව සිටී. ජපානයේ ජයිකා ආයතනය රුපියල් බිලියන 1.5ක් පිරිනැමීමට එකඟ වී ඇත. මීළඟට ප්‍රමුඛ පුවත. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. සපුගස්කන්ද ඉන්ධන පිරිපහදුවෙන් අද සිට දිනපතා භූමිතෙල් සහ ගුවන්යානා ඉන්ධන මෙට්‍රික් ටොන් 600ත් 800ත් අතර ප්‍රමාණයක් නිෂ්පාදනය කිරීමට සැලසුම් කර ඇත. කොළඹ වරායේ නැංගුරම්ලා ඇති මෙට්‍රික් ටොන් 79,000ක් අඩංගු බොරතෙල් නෞකාවෙන් ඉන්ධන ගොඩබෑම සිදු කෙරමින් පවතී. මීළඟ ඩීසල් නැව මෙරටට ළඟාවීමට පෙර පිරිපහදුවෙන් ඩීසල් නිෂ්පාදනය කිරීමට හැකිවනු ඇතැයි ඇමති කංචන විජේසේකර මහතා විශ්වාසය පළ කරයි. ප්‍රමුඛතම පුවත ඔබ වෙතගෙන ආවේ සිද්ධාලේප ලක්වියාව. සත්‍ය හඬ අවධානය පිණිසයි. කලමැටිය ප්‍රදේශයේ ධීවරයන්ට කලමැටිය ධීවර වරායෙන් ඉන්ධන නිකුත් කෙරේ. රටේ ආර්ථිකයට දායකත්වයේ සපයන සියලු ධීවර කාර්මිකයන්ට ඉන්ධන අවශ්‍යතා සපුරාලීමට ක්‍රියා කරන බව ඇමති ඩග්ලස් දේවානන්දා මහතා පවසයි. එම ධීවර වරායේ ඉන්ධන පිරවුම්හලට අවශ්‍ය භූමිතෙල් ප්‍රමාණය ලබා දී ඇත. එම වරායේ ලියාපදිංචි බෝට්ටු සංඛ්‍යාව 100කට වැඩිය. විදෙස් පුවත් ආහාර හා බලශක්ති මිල ඉහළ යාමත් සමග ලොව පුරා මිලියන සංඛ්‍යාත ජනතාවක් දැඩි දුෂ්කරතාවට මුහුණ දී සිටිති. දේශගුණික විපර්යාස සමග සම්බන්ධ වූ උෂ්ණත්වයේ ඉහළ යාමේ ප්‍රතිඵලයක් ලෙස දුර්වල අස්වැන්නක් ලැබී ඇත. යුක්‍රේනයේ යුද්ධය කොවිඩ් වසංගතය අනිකුත් හේතු වෙයි. රුසියාව යුරෝපයට ගෑස් සැපයුම කපා හැරීම සහ පොහොර පිරිවැය ඉහළ යාම හේතුවෙන් ගෝලීය අවපාතයක් ඇති විය හැකි බවට ලෝක බැංකුව අනතුරු අඟවයි. බ්‍රසීලය, නවසීලන්තය, ඉතාලිය, ඝානාව, තායිලන්තය යන රටවල විවිධ ශේෂ්ත්‍ර හමුවේ උද්ධමනය ඉහළ ගොස් තිබේ. නවසීලන්තයේ සියලු අත්‍යවශ්‍ය ද්‍රව්‍යවල මිල ගණන් ඉකුත් වසරට සාපේක්ෂව 12%කින් ඉහළ ගොස් ඇත. මේ හේතුවෙන් නවසීලන්තයේ බොහෝ දිනකු දැන් ඕස්ට්‍රේලියාවේ රැකියා සඳහා යන බව සඳහන් වෙයි. නවසීලන්ත රජය ජනතාවට ඉන්ධන සහනාධාරයක් හා පොදු ප්‍රවාහන ගාස්තු අඩකින් අඩු කොට ඇත. එවැනි කෙටිකාලන පියවර කිහිපයක් ගත්තත් සමස්ත ජනතාවට එය ප්‍රමාණවත් නොවේ. පාකිස්තානයේ ශ්‍රී ලංකාවද දුෂ්කර තත්වයකට පත්ව ඇත. වෙළඳ හිඟය වැඩිවීම, අත්‍යවශ්‍ය භාණ්ඩවල මිල ඉහළ යාම, ගෙවුම් ශේෂයේ හිඟය, රාජ්‍ය ණය වැඩිවීම නිසාද ඔවුන් බංකොලොත් භාවයට මුහුණ දී සිටී. ගෙවුණු වසර 3දී එරටේ ඍජු විදේශ ආයෝජනවල දැවැන්ත ඡයවීමක් පෙන්නුම් කරයි. බ්‍රසීලයේ උද්ධමනය විශාල ලෙස ඉහළ ගොස් ඇත්තේ ආහාර මිල ගණන් ඉහළ යාම හේතුවෙනි. එරට ජනතාවගෙන් 4/1කට ප්‍රමාණවත් ආහාර නොලැබෙන බව හඳුනාගෙන තිබේ. ඉතාලියේ බලශක්ති මිල ගණන් දෙගුණයක් වී ඇත. තායිලන්තයේ පොහොර මිල ගණන් අධික ලෙස ඉහළ යාම හේතුවෙන් ඉදිරි වගා කටයුතු අඩපැන වී ඇත. ඝානාවට ප්‍රධාන ගැටලුව ජල අර්බුදයයි. තලේබාන් සංවිධානයේ තම අයිතීන් මත පනවා ඇති දැඩි සීමා කිරීම්වලට එරෙහිව ඇෆ්ගනිස්තාන කාන්තාවෝ විරෝධතා දක්වති. විශේෂයෙන් අධ්‍යාපනය ලැබීම හා රැකියා කිරීමේ අයිතිවාසිකම කප්පාදු කිරීමට එරෙහිව ඔවුහු කාබුල් අගනුවරදී විශාල පිරිසකගේ සහභාගිත්වයෙන් උද්ඝෝෂණයක් පැවැත්වූහ. ඒ අතර එක්වරම තලේබාන් සටන්කාමින් පිරිසක් එම කාන්තාවන් ඡායාරූපගත කිරීමට ක්‍රියා කිරීමත් සමග පෙළපාලිය විසිර ගියේය.
පෙරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. ලුණුගම් වෙහෙර දකුණු යුර ප්‍රදේශයේ අක්කර 20ක වැල්දොඩම් වගාවක් ආරම්භ කර තිබේ. ඒ සඳහා වගාකරුවන්ට රෝපණ ද්‍රව්‍ය සහ තවත් සහනාධාර කෘෂිකර්ම දෙපාර්තමේන්තුව මගින් ලබා දෙයි. මෙම වැල්දොඩම් බීම වර්ග නිෂ්පාදන සමාගමක් මිලදී ගැනීමට දැනටමත් කැමැත්ත පළ කර ඇත. ක්‍රීඩා පුවත් ඔබ වෙත ගෙන එන්නේ සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. කටාර් ජාතික ක්‍රිකට් කණ්ඩායමේ නායකයා ලෙස රිස්ලන් ඉක්බාර් පත් කර තිබේ. ශ්‍රී ලංකාවේ උපත ලද ඔහු මහනුවර ප්‍රදේශයේ පදිංචි අයෙකි. මීට අමතරව තවත් මෙරට ක්‍රීඩකයන් කිහිප දෙනෙකුද කටාර් කණ්ඩායම නියෝජනය කරයි. විමල් ලියනගේ ගයන් මුණවීර ඒ අතර වෙති. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ NSB සල්ලි එහෙන් තෑගි මෙහෙන් ස්වර්ණ ජයන්ති වාසනා ජයග්‍රාහකයා ඔබද. මෙරට සිසුවියන්ට උසස් අධ්‍යාපනය සඳහා විශේෂ මූල්‍යමය විසඳුමක් හඳුන්වා දීමට ෆින්ටෙක් හයිව් පෞද්ගලික ආයතනය ඉකුත්දා ක්‍රියා කළේය. එය මොනේටා ලෙස හඳුන්වනු ලබන ජංගම යෙදවුමක් ඔස්සේ භාවිත කළ හැකිය. තම වෘත්තීය අධ්‍යාපන හෝ උසස් අධ්‍යාපන කටයුතු සඳහා මූල්‍ය සහාය මින් ලබාගත හැකි අතර වාරික 4කින් පොලි රහිතව එම මුදල ආපසු ගෙවීමට අවස්ථාව ලැබේ. මොනේටා යනු සුරක්ෂිත ජීවන රටාවක් සහතික කිරීම අරමුණු කරගත් නවතම ආකාරයේ මූල්‍ය සහාය සේවාවන් සපයන සන්නාමයකි. මෙරට උසස් අධ්‍යාපන ශේත්‍රයේ ප්‍රමුඛයෙකු වන අචිවර්ස් ලංකා බිස්නස් ස්කූල් සමග එක්ව මෙය ක්‍රියාත්මක කෙරේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ NSB සල්ලි එහෙන් තෑගි මෙහෙන් ස්වර්ණ ජයන්ති වාසනා ජයග්‍රාහකයා ඔබද. NSB ස්වර්ණ ජයන්තිය වෙනුවෙන් සුපිරි ජයග්‍රාහකයාට රන් පවුන් 50ක්, දෙවැනි ජයග්‍රාහකින් 10 දෙනාට ස්කූටර්, දෙවැනි ජයග්‍රාහකින් 10 දෙනාට iPhone, සිව්වැනි ජයග්‍රාහකින් 29 දෙනාට mountain bike. 2021 ඔක්තෝබර් 1 වෙනිදා සිට 2022 දෙසැම්බර් 31 දක්වා NSB U Trust තරහ අවමය වරකට ඇමරිකානු ඩොලර් 100ක් වූ ඊට සමාන ඕනෑම විදේශ මුදල් 3 වතාවක් එවන්න. ආර්ථික පුවත් ආවරණය යුතුයකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතට ආකර්ෂණීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOLC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOLC Finance PLC ICRA ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. බොහෝ ආර්ථික මධ්‍යස්ථානවලට එළවලු ලැබීම අඩු මට්ටමක පවතින බව වාර්තා වේ. දඹුල්ල විශේෂිත ආර්ථික මධ්‍යස්ථානයේ 75%ක පමණ අඩුවක් පෙන්නුම් කරයි. මේ නිසා මිල ගණන්ද ඉහළ ගොස් ඇත. පවතින තත්ත්වයේ හමුවේ ඉදිරි දිනවලදී අර්ථාපල් සහ ලොකු ලුණු මිල ගණන්ද ඉහළ යාමේ අවදානමක් පවතී. බොහෝ එළවලු වෙළෙන්දන් එළවලු පාකිස්තානයෙන් සහ ඉන්දියාවෙන් ආනයනය කර ඇත්තේ නීති විරෝධී මුදල් ක්‍රම යටතේය. රජය එම ක්‍රම තහනම් කිරීම නිසා අල සහ ලුණු ආනයනයටද බලපෑම් එල්ල වී ඇත. ඉන්ධන මිල ඉහළ යාමද තවත් හේතුවකි. LOLC Finance 2022 ටෙක්නොවේෂන් සම්මානුලලේදී රන් සම්මාන 5ක් නිකර ගනිමින් ඩිජිටල් විප්ලවයේ ප්‍රමුඛයාවේ අන්තර් බැංකුකරණයේ ඩිජිටල් ගෙවීම් වල විශිෂ්ටත්වයට හිමි සමස්ත රන් සම්මාන දිනා ගනිමින් LOLC Finance ඩිජිටල් බැංකුකරණය තුළ විශිෂ්ටයාවේ නව්‍යකරණය සහ මූල්‍ය සේවා ඩිජිටල් කරණය කිරීම තුළින් සිය ගනුදෙනුකරුවන්ට පහසුව සැලසීම LOLC Finance අභිප්‍රායයි. කාලගුණ වාර්තාව බස්නාහිර සබරගමුව සහ වයඹ පළාත්වලත් මහනුවර නුවරඑළිය ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරයි. නුවරඑළිය පුත්තලම ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර් 100 ඉක්ම වූ තද වැසි ඇතිවිය හැකිය. අනුරාධපුර දිස්ත්‍රික්කයටද එම වැසි ව්‍යාප්ත වේ. ප්‍රවෘත්ති අවසන් කිරීමට පෙර යලි සිරස්තල මෙරටට ලෝක බැංකුවට අනුබද්ධ ආයතන රැසක සහාය ලෝක බැංකුවෙන් ඩොලර් මිලියන 700ක් ලබන මාසයේ ඉන්ධන මිලදී ගැනීමට මහ බැංකුව අධිපති හා බලශක්ති ඇමති අතර සාකච්ඡාවක්
ශෂී වීරවංශ මහත්මියගේ අප ඉල්ලීම සලකා බැලීම හෙටට කල් යයි. විමල් වීරවංශගේ නඩුවක් අගෝස්තු දක්වා කල් තැබෙයි. අටලුගම දැරියගේ ඝාතනයට සැක අයෙකු අත්අඩංගුවට. රාජ්‍ය ඖෂධ නීතිගත සංස්ථාව හා වෛද්‍ය සැපයුම් අංශය හෙට කෝප් කමිටුව හමුවට. කඳුකරයට ඇදහැලෙන තද වැසි හේතුවෙන් ජලවිදුලි උත්පාදනය ඉහළට. ඉදිරි මාස 6 ආහාර සුරක්ෂිතතාව වෙනුවෙන් කඩිනම් පියවර. කහ අපනයනය කිරීමේ සූදානමක්. ආහාර හා බලශක්ති මිල ඉහළ යාමෙන් ලෝකේ රටවල් රැසක් අසිරුතාවක. කටාර් ජාතික කණ්ඩායමේ නායකයා ශ්‍රී ලංකාවෙන්. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශය www.slbc.lk වෙබ් අඩවිය ඔස්සේද සවන් දිය හැකිය. ප්‍රවෘත්තිමින් සමාප්තයි. මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සවස 6ට.